කොහෙද එයා හිටියේ? කොතනද එයා හිටියේ? පුප් ගාව. අර අරහෙ හිටියේ? අරහෙ හිටියේ? එතන පුප් දාලා. කළුවයි. ඈ කළුවරයිද? කළුවරයිද? ආ කවුරු හරි දාලා කියලාද කියන්නේ? ඔව්. කළුවරයි පුප් දාලා එතන. අපොයි මෙහෙ එහෙම තැන තැන දාලා යන්න කවුරුත් නෑ පුතේ. මෙහෙ එහෙම දාලා යන්නේ නෑ. ලංකාවේ නම් ඩොග්ස්ලා තැන තැන දාලා යන. මෙහෙ දානවා. ඒ වුණාට ඒවා අපි එකතු කරගෙන යන්න ඕනේ. ඩොග්ගේ ඕන ඩොග් පූප් දැම්මොත් පාරේදී අර කට්ටිය අරගෙන යන්නේ චූටි බෑග් එකක් පූප් බෑග් එකක් අරන් යනවා. ඔව්. අර අර උදෙත් ගියේ අර චූටි ඩොග් කෙනෙක්ව දැක්කා නේද? එයා මං අපි ආපහු එනකොට එයා පූප් දාලා ඒ ඒ ආන්ටි පූප් මල්ලක් උස්සගෙන යනවා පූප් බෑග් එකක්. එහෙම එතකොට එයා දාලාද? ඔව්. ආන්ටි දැම්මද ඒකේ? ආන්ටි නෙමෙයි ඒ ඩොග් තමා දාලා තියෙන්නේ. ඒ ආන්ටි ඒක එකතු කරගෙන බෑග් එකකට. ඒක අරගෙන යනවා එල්ලගෙන යනවා මං දැක්කා. මේ පැත්තේද? අපේ පැත්තේද? ස්කූල් එක පැත්තේ. ඔයාලා ස්කූල් එක පැත්තේ. නැත්තම් අපි එයා ඒක දාලා තිබ්බහම අපි යනකොට පාරේ තිබ්බොත් අපිට පෑගෙනවනේ නේද? අපි දන්නේ නැතුව යද්දි. මොකද්ද? ඒ පූප් එක තිබ්බොත් එහෙම පාරේ ඒක අපිට පෑගෙනවනේ නේ. නේද?